morning. කාලයකට පස්සේ අලුත් vlog එකකින් හම්බෙන්නේ. අපි අද යනවා දඹුල්ල. එතකොට පිදුරංගල ඒ දිහාවට තමයි අද යන්න හිතාගෙන ඉන්නේ. යන ගමන් අපි පොඩ්ඩක් උදේ නතර වුණා කුරුණෑගල වැව ගාව. එතනින් උදේ කැම්ප් අරගෙන ඉස්සරහට යන්න තමයි හිතාගෙන ඉන්නේ. බතලගොඩ කියන වැව තමයි මේ බලා ගන්න වෙන්නේ. මොන විදිහට තමයි වැව බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ දවස්වල තියෙන පෑයිල්ලත් එක්ක මේක ඔක්කොම හිඳිලා තියෙන්නේ. අපිට මේක හම්බෙන්නේ කුරුණෑගල ඉඳලා දඹුල්ලට යද්දි. ප්‍රධාන පාරෙන් නෙමෙයි පොඩි ෂෝට් කට් එකකින් යද්දි තමයි හම්බෙන්නේ. ඔන්න විදිහට වැව ගාවටම බයික් එකේ ආවා. මත් වතර ඕම. දඹුල්ල පාරේ එද්දි අපිට හම්බෙනවා ඉබ්බන්කටුව මහා ශිලා සුසානය. යමු උඩට ගිහිල්ලා විස්තර බලමු. කල්ලා මේ බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට සොහොන් පොඩි කල වලට අලු දාලා තමයි මේ වගේ නිදන් කරලා තියෙන්නේ. මේ වගේ සොහොන් කිහිපයක් ඉබ්බන්කටුවේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ භාජන වලට තමයි ඔය අලු දාලා තියෙනවා කියලා කියන්නේ. නිදන් කරද්දිත් සාමාන්‍ය එකම පවුලේ අය එකම සොහනක වෙන විදියට කියන්නේ විස්තෘත පවුල් විදියකට තමයි මේවා නිදන් කරලා තියෙනවා කියලා කියන්නේ. එක සොහනක ඒ වගේ මැටි භාජන දෙකක් 10ත් අතර ප්‍රමාණයක් හම්බෙලා තියෙනවා කියලා කියනවා. මේ වගේ තව සොහන් කිහිපයක් ගැනීම වලින් හම්බෙලා තියෙනවා. මේක තමයි බංගොටේ මුලින්ම ගැනීම හීමෙන් හොයාගත්ත සොහන් ටික. මේ විදිහට පාෂාණ වලින් හදලා තියෙන්නේ. මේ විදිහට කළා ගන්න පුළුවන්. අපි දැන් මේ ආවේ ඉබ්බන්කටුව වැව කියන දැනට. ඔය කියන්නේ ඉබ්බන්කටුව වැව. මේකට එන්න පුළුවන් අර ඉබ්බන්කටුව ශිලා සුසානයේ තියෙන තැන ඉඳලා දඹුල්ල පැත්තට කිලෝමීටර් 1කමාරක් විතර එද්දී වමට තියෙන පාරකින් තව කිලෝමීටර් 1කමාරක් විතර ඉස්සරහට එද්දී අපිට පුළුවන් ඉබ්බන්කටුව වැව කියන තැනට එන්න. මේක මැද්දේ පොඩි දූපතකුත් තියෙනවා. මෙන්න මේ බෝට්ටු වලින් යන්න පුළුවන් ඒ දූපතට. සතුටු දූපත කියලා තමයි කියන්නේ ඒකට. ඔය දින්නේ ඉබ්බන්කටුව වැව. මේකෙත් ඔය සමහර පැරණි මුතුන් මිත්තන්ගේ නටබුන් තියෙන බවට සාක්ෂි තියෙනවා කියලා විශ්වාස කරනවා. නමුත් මේ තවමත් ගැනීම සිදු කරලා කියලා නම් ආරංචි වන්නේ නැහැ. අද අපි නතර වෙන්නේ සීගිරියට ළඟින් තියෙන සීගිරිය පැරඩයිස් ඉන් කියන හොටෙල් එකේ. Rolling up, Uber black Cadillac, high heel boots and a sexy body full of tats. Baby's bad, oh baby's hella bad. After her there ain't no coming back. Siri. කොහොමද view එක? සීගිරි පර්වතයට හිල බහින ගමන් තියෙන්නේ. හිල එළිය වැටිලා. හොටෙල් එකේ ඉඳලා දින එක ගන්න රෙස්ටුරන්ට් එකක් හොයාගෙන යනවා. දැන් වෙලාව 8යි කාලට වගේ ඇති. මේ සීගිරියේ
ආවා දිනයක් ගන්න. දැන් ඉන්නේ සීගිරිය ටවුමේ. දැන් රෑ 10 විතර වෙලා තියෙන්නේ. දිනේ කරගෙන ආපහු ගෙද නතර වෙලා ඉන්න හොටෙල් එකට ආවා. එහෙනම් හෙට උදේ සංචාරයත් එක්ක ආයි සිටමු. good night. good morning guys. උදේම යනවා පිදුරංගල. පිදුරංගල විහාරය දිහාවට යන ගමන් ඉන්නේ. මෙන්න මේ පාරෙන් දිහාට තමයි යන්න තියෙන්නේ. එහෙනම් අපි ඉස්සරහට යමු. පිදුරංගලට යන තැනට ඇවිත් තියෙන්නේ. මෙතන තමයි පිදුරංගල විහාරයට යන්න තියෙන්නේ. ඉංග්‍රීසි උඩට හඳාගෙන තමයි යන්න තියෙන්නේ. ගියා ඉස්සරහට ගිහිල්ලා හම්බෙමු. විහාරයට ආවට පස්සේ එතනින්ම තමයි උඩට යන්න තියෙන්නේ. ගලට යන්න. කාශ්‍යප රජතුමාගේ කාලේ රහතන් වහන්සේලාට ආගමික වතාවත් සිදු කරගන්න පූජා කරපු පර්වතයේ විදියට පිදුව රංගල කියන එක පිදුරංගල වුණා කියලා. ඒ වගේ කතා බොහොමයක් මේ හා සම්බන්ධව තියෙනවා. මේ පේනවා ඇති මෙතන මේ තියෙන කටාරම් කොටලා මේ වෙන විදියට පාවිච්චි කරපු ස්ථාන. ඒ තියෙන දැන් ඉස්සරහට පේන විදිය මේ තියෙන ලෙන. මෙතන බුද්ධ ප්‍රතිමාවකුත් වැඩ ඉන්නවා. මේ හරියට යද්දි පඩි මෙහෙම මේ වගේ ගල් අතරින් තමයි මෙන්න මෙහෙම යන්න තියෙන්නේ. මේ විදියට තමයි යන්න තියෙන්නේ ඉස්සරහට. මෙන්න මේ වගේ ඉතාමත් පටු ස්ථාන වලින් උඩට යන්න තියෙනවා. Rolling up Uber black Cadillac, high heel boots and a sexy body full of tats. Baby's bad, oh baby's hella bad. After her there ain't පිදුරංගල උඩටම ඇවිත් ඉන්නේ. ඈතින් මෙතනින් බේනවා සීගිරිය. හතට වගේ තමයි කොහොමත් පහලින් බයික් ගත්තේ. 7:20 වගේ වෙද්දි අපිට පුළුවන් වුණා උඩට එන්න. විනාඩි 20ක් වගේ තමයි ගියේ. ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතනින් මේ වගේ සීගිරිය පේන view point එක තියෙනවා. තව පොඩ්ඩක් මෙතනින් උඩට යන්න නතන්න යනකම් අන්න වගේ තමයි මෙතනට පේන view එක තියෙන්නේ. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. Guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to grey as you fade away.
පේන view point එකේ ඉඳලා ටිකක් චුට්ටක් උඩට කන්ද යන්න පුළුවන්. මේ තැන උඩටම ආවට පස්සේ පේන view එක. මේ උඩ එක ගලවලක අනිත් පැත්තේ ගලවල. කෙලවර මේකට අනිත් පැත්තේ කෙලවර අපි කොහොම හරි මෙතන භාගයක් විනාඩි 45ක් විතර හිටියා. සැලකිය යුතු සාමාන්‍ය ලොකු කුලඟක් තියෙනවා. මේ උඩ ඉඳලා පල්ලෙහාට ආවා. දැන් 45 විතර ඇති. අපි දැන් යනවා සීගිරිය ටවුන් එකට උදේ කෑමක් ගන්න. එන එතනදි සෙට් වෙමු. සීගිරිය වැව කියන්නේ මෙන්න මේ පහු කරගෙන යන දන. බස් එකේ එනවා නම් දඹුල්ලේ ඉඳලා සීගිරියට එද්දී ඔයගොල්ලොන්ට මෙන්න මෙතනින් තමයි බහින්න වෙන්නේ. මෙතන තමයි බස් එක එන්නේ. මේ මෙතන වැව ගාවට. එතනින් වමට ගියහම තමයි පිදුරංගල දිහාවට යන්න පුළුවන්. ඒ ආවා අපි බ්‍රේක්ෆාස්ට් එක ගන්න දැනට. හොටෙල් එකෙන් චෙක් අවුට් වෙන්න යන්නේ. ඊපස්සිකලින්ම දඹුල්ල දිහාවට තමයි යන්නේ. දඹුල්ලට ගිහිල්ලා සෙට් වෙමු. දැන් ඉන්නේ දඹුල්ල විහාරයේ. දඹුල්ල අන්සලේ පාර්වතය මුදුන හරියටම අපි ඇවිත් ඉන්නේ. මේ දවස්වල නම් ලොකු රස්නයක් එක්ක ලොකු හුලඟක් තියෙනවා. හරි බලන්නකෝ උඩට පේන view එක. මේ ඉස්සරහට තමයි යන්න තියෙන්නේ ලෙන් වලට. දැන් අපි ගුහා සංකීර්ණයට ඇවිත් තියෙන්නේ. මෙහෙට එද්දී අනිවාර්යයෙන්ම ධනිස්සෙන් පහලට ඇඳුමක් තියෙන්න ඕනේ කියලා කියනවා. අපි කොටකලිසමක් ඇඳගෙන ඇවිල්ලා අන්තිමට මේ වගේ එකක් ඇඳ ගන්න සිද්ධ වුණා. ඉස්සරහට යමු අපි ලෙන් සංකීර්ණය බලන්න. උඩ ලෙන්ඩික බලලා පල්ලෙහාට ආපහු යන ගමන් තමයි ඉන්නේ. දඹුල්ලේ ඉඳලා කුරුණෑගලට යන ගමන් ඉන්නේ. අපි ඒ ගමන් මෙන්න මෙතන මෙන්න මේ කොස්කැලේ කියන දර නතර වුණා.
සංචාරය මෙතනින් ඉවර කරන්න තමයි හදන්නේ. එහෙනම් නැවතත් සංචාරයකදී හම්බෙමු.